ඔන්න ගෙනාවා පොඩ්ඩක් පරක්කුනේ හොඳ හොඳ දේවල් එන්න පරක්කු වෙනවා කියන හින්දා ඉතින් ඔන්න ගෙනාවා පට්ට අඩුවට බයික් සෙට් එකක් ගෙනාවා. මචං හිතා ගන්න බැරි ගානට තමයි මේ පාර බයික් සෙට් එක දෙන්නේ. මෙතනින් පටන් ගන්නම් මචං රුපියල් 6000ක් දෙන්න මේක මම මේ යකඩ වාහනෙන් ගත්තේ. හැබැයි බයික් එක පදින්න පුළුවන්, සුපිරියට පදින්න පුළුවන්, රනින් කන්ඩිෂන් টොප්ම තියෙනවා මචං. රුපියල් 6000කට දෙන්න ගත්ත ගානටම දෙන්න රුපියල් 6000යි. ඉතින් මේ බයික් සෙට් එක හැම එකම පට්ට ලාභයි මචං. ඊළඟට මං ඔයාලට දෙන්නම් ගොඩක් කට්ටිය ඉල්ලුවා පල්සර් 135 එකක් ඕන කියලා. පල්සර් 135 එකක් දෙන්නම් මචං. මේක 1,30,000යි ගාන. 1,38,000ක් ලීස් එක ගන්න පුළුවන්. ඉතින් සත පහක් අතේ නැතත් මේ බයික් එක ගන්න පුළුවන්. එන්ජින් 100%ක් හොඳයි කියන්න බෑ. හැබැයි 70%ක් එන්ජින් හොඳයි. පොඩ්ඩක් විතර රේස් කරලා උපරිම රේස් කරාම දුම දානවා. නැත්නම් ඒ රනින් පැත්ත හොඳයි ඇත්තටම. ඉතින් මේක පට්ට ලාභයි මචං. බයික් එකත් හොඳයි. ඔරිජිනල් ඩොකියුමන්ට් සේරම තියෙනවා. ආදායම් පත්‍ර, ලයිසන්, ඉන්ෂුරන්ස් හැම රෙද්දම තියෙනවා. කිසිම අඩුපාඩුවක් නෑ ඒ පැත්ත. ඊළඟට තියෙනවා මචං මෙන්න ස්ට්‍රීක් එකක් තියෙනවා මචං. ටොප්ම කන්ඩිෂන් තියෙන ස්ට්‍රීක් එක. මේක 1.98යි සාමාන්‍යයෙන් 1.50ක් විතර මේක ලීස් යනකොට මචං මේක නම් මරු බං බයික් එක මේ ඒ කියන්නේ නම්බර් එකට වඩා කන්ඩිෂන් එක ටොප් මචං. හොඳේ මේක නම් නියම බයික් එකක් ගන්න නම් පට්ට ලාභයි. ඊළඟට තියෙනවා බජාජ් XCD එකක් මචං. මේක මං පැද්ද දැන් දවස් දෙකක් විතර. මේකෙත් රනින් පැත්ත ටොප් මචං. ටොප් කියන්නේ ආයි ටොපේ ටොප් එකටම තියෙන රනින්. බයික් හදන වාසුන් කෙනෙක් ගාව තමයි තිබුණේ. ඉතින් කියන්න දෙයක් නෑ මචං. බයික් එක නියමයි මචං. 1,28,000යි, 1,28,000කට මේ වගේ සෙල්ස් ටාර් තියෙන බයික් එකක් ගන්න තියා හිතන්නවත් බෑ. ඉතින් ඔරිජිනල් පොත්පත් ඩොකියුමන්ට් සේරම තියෙනවා. ඉතින් රුපියල් 1,28,000යි. ඊළඟට තියෙනවා මේ අඩුවට හොයපු කට්ටියට Bajaj BYD ගැන සාමාන්‍ය මචං ලක්ෂයකට අඩුවෙන් දැන් ලයිසන් ඉන්ෂුරන්ස් තියෙන බයික් එකක් හොයනවා කියන්නේ හරි අර අමාරු වැඩක්. ඉතින් මේ බයික් එක රුපියල් 1,78,000යි. ඉතින් 1,78,000කට ලයිසන් ඉන්ෂුරන්ස් තියෙන එන්ජින් හොඳ තත්ත්වයේ තියෙන බයික් එකක් හම්බෙන්නේ නෑ මචං ලේසියෙන් පට්ට ලාභයි. ඊළඟට තියෙනවා මචං මේ ඔරිජිනල් ලොන්සින් එකක් තියෙනවා සෙල්ස්ටාර් හාෆ් මොඩල් එකක් මචං. මේ මොඩල් එකේ කියන්නේ මේ සෙල්ස්ටාර් මොඩල් වල මේක තමයි හොඳම මොඩල් එක. පොත්පත් ලියකියවිලි සේරම තියෙනවා. මොකද මචං දැන් ඔය 48 සීන් එකේ බයික් පැද්දට මචං හැම එකටම පොත්පත් ඕන. ඉතින් මමත් පොත්පත් නැති වාහන ගේන්නේ නෑ මං කලිනුත් කිව්වා. මේකේ පොත්පත් සේරම තියෙනවා මචං, කිසි ප්‍රශ්නයක් නෑ. ඒ හින්දා මොන හරි ප්‍රශ්නයක් වුණත් අයිතිය හරි කියන්න පුළුවන්. මොකද ගොඩාක් ඔය 48 cc bike හොරකම් කරනවා මචං. ඉතින් මේ බයික් එක වැඩි කතා නැතුව රුපියල් 88,000කට දෙනවා. රුපියල් 88,000යි. ඊළඟට මෙන්න මේක මචං, මේ තියෙන්නේ ඔරිජිනල් ලොන්සින් එක. ආදායම් බලපත්‍ර හැම රෙද්දම තියෙනවා මේකේ මචං. මේක ඔරිජිනල් ලොන්සින් එක රනින් මචං චීස් වගේ ඒවා. අඩෝ මට හම්බෙච්ච සුපිරිම කන්ඩිෂන් තියෙන බයික් එකක්. මට මේක පදින්න තියාගන්න හිතිලා තියෙන්නේ. මේකට මට දෙන්න 1,28,000ක්, 1,28,000ක් ලාභයි මචං. මොකද කන්ඩිෂන් ටොප්, හොඳේ කන්ඩිෂන් ටොප්. ඊළඟට තියෙනවා මේ CD90 එකක් තියෙනවා. CD90 එක මේකේ මේ දෙවනි පොත තියෙන්නේ. නමුත් මේකත් මේ හොඳට හොඳ කන්ඩිෂන් තියෙනවා, පදින්න පුළුවන්. රුපියල් 85,000. ඒ කියන්නේ මචං මේකේ මේ පදින්න පුළුවන් අවුරුදු පහක් කිසි ප්‍රශ්නයක් නැතුව රුපියල් 85,000යි. ඉතින් ඔන්න ඔහොමයි බයික් සෙට් එක හැම එකම පට්ට ලාභයි. හොඳ හොඳ දේවල් එන්න පොඩ්ඩක් පරක්කු වෙනවා. ඉතින් කියන්න අමතක වුණා මෙන්න තියෙනවා මචං මේ කැලිබර් එක තමයි මචං මම දකුණු පළාතේ දැකපු හොඳම කැලිබර් බයික් එක. මචං මේක තමයි ආයි ඉතින් වැඩක් නෑ කියලා මේ ඔරිජිනල් පේන්ට් එක. අඩෝ මෙච්චර කාලයක් මේ ඔරිජිනල් පේන්ට් එක මෙහෙම තියෙනවා කියන්නේ හිතාගන්න මේ බයික් එක කොහොම පරිස්සම් කරපුවත් එන්ජින් එක මචං බ්‍රෑන්ඩ් නිව් ගත්තා වගේ හොඳේ. මම වැඩක් නෑ කියලා ඔයාලා ඇවිල්ලා බලන්න ඕන කෙනෙක්. බ්‍රෑන්ඩ් නිව් මේ බයික් එක ගත්තා වගේ මේ බයික් එක ගන්න කෙනෙකුට මම එන්ජින් එකට අවුරුදු දෙකක වගකීමක් දෙනවා. සෙල්ලම් නෑ හොඳේ, අවුරුදු දෙකක වගකීමක් දෙනවා මම. ඕනම ප්‍රශ්නයක් ආවොත් අවුරුදු දෙකක් යනකම් මේක එන්ජින් එකේ ඕන දෙයක් මං හදලා දෙනවා. ඉතින් ඔන්න ඔහොමයි බයික් සෙට් එක. දැන් මේ බයික් කාට හරි ගන්න ඕන නම් දුර පළාත් වල අයට ගොඩක් අසාධාරණ ලකුණ යාළ එද්දි මේ බයික් අරන් ඉවර වුණා. ඉතින් ඒ හින්දා මේ පාර ඔයාලට කාට හරි මේ බයික් එකක් ඕන නම් පොඩි ගාණක් ඇඩ්වාන්ස් එකක් දීලා ඔයාලට කියලා වෙන් කරගන්න පුළුවන් මේ ඕනම බයික් එකක්. ඉතින් ඉක්මනට කතා කරන්න 071 119 04 WhatsApp විතරයි අපි ඉන්නේ. ඉතින් ඕනම කෙනෙකුට පොඩි ඇඩ්වාන්ස් එකක් දීලා මේ ඕනම බයික් එක ලංකාවේ ඕනම කෙනෙකුට ගන්න පුළුවන්, වෙන් කරගන්න පුළුවන්. අනිවාර්යෙන් WhatsApp message එකක් දාලා එන්න. මොකද නැත්නම් ඔයාලා රස්තියාදු වෙනවා. ඔයාලා ඉතින් සමහරවිට බයික් එක නැති වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් බයික් එකක් ගන්න නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මං WhatsApp විතරයි ඉන්නේ. ඉතින් එහෙනම් ආපහු අලුතෙන්ම බයික් සෙට් එකකින් හම්බෙමු අඩුවටම දෙන. ඒ වගේම ඔයාලගේ බයික් තියෙන අපිට දියම් මචං අපි ආයි උපරිම මිලට අරගෙන අඩුවටම ආපහු දෙනවා. ඔයාලට වගේම පදින කෙනෙකුට එහෙනම් හදවතින්ම ආදරෙයි. ජය වේවා.